හායි. ඉතින් සද්දෙන් සින්දු අහන්න කැමති ඔයාට ඔන්න මං අරගෙන ආවා සුපිරිම සුපිරි ප්‍රොඩක්ට් එකක්. මේ වෙනකොට ලංකාවේ එන්ටර්ටේන්මන්ට් කියන එකට ගොඩක් ලොකු තැනක් තියෙනවනේ. ඉතින් ඔයාගේ පාටි එකකට, එහෙම නැත්නම් ඔයාගේ වෙඩින් එකට, එහෙමත් නැත්නම් ඔයාගේ ෂොප් එකට අනිත් අයගේ ඇටෙන්ෂන් ගන්න පුළුවන් වෙන විදිහට සින්දු දාලා තියන්න ඕන නම් ඔයා අනිවාර්යයෙන්ම මිලදී ගන්න ඕන ප්‍රොඩක්ට් එකක් තමයි මේ Canvox active speaker එක කියලා කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ස්පීකර් එකක් මිලදී ගන්නකොට ඒකේ තියෙන RGB system එක, සවුන්ඩ්ස් ක්වොලිටි එක වගේම පෙනුම ගැනත් හොඳටම කන්සර්න් කරන කෙනෙක් නම් ඔයාට වෙළඳපොලේ තියෙන හොඳම ප්‍රොඩක්ට් වලින් එකක් තමයි මේ Canvox 212 active speaker එක කියලා කියන්නේ. ඉතින් දැන් අපි බලමු මේ ප්‍රොඩක්ට් එකේ තියෙන ෆීචර්ස් මොනවාද කියලා. ඔයාගේ මොබයිල් එකෙන් වගේම ඕනම ඩිවයිස් එකකින් Bluetooth හරහා කනෙක්ට් වෙලා සද්දෙට සින්දු අහන්න පුළුවන් හැකියාව ඔයාට මේ ප්‍රොඩක්ට් එකත් එක්ක තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන USB input එකට පෙන් ඩ්‍රයිව් එකක් සම්බන්ධ කරලා සද්දෙට සින්දු අහන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් SD card එකක් මේකට දාලා මේකෙන් සින්දු අහන්න. ඉතින් ඔයාට මේ Canvox 212 active speaker එකත් එක්ක හම්බෙනවා මෙන්න මේ තියෙන රිමෝට් එක. ඔයාට මේ ස්පීකර් එක ළඟටම එන්නේ නැතුව මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන් හැකියාව මේ රිමෝට් එක නිසා හම්බෙලා තියෙනවා. ඉතින් මේ Canvox 212 active speaker එකත් එක්ක ඔයාට මයික්‍රොෆෝන් එකකුත් නොමිලේම හම්බෙනවනේ. ඔයාට හැකියාව තියෙනවා මේ මයික්‍රොෆෝන් එකෙන් සින්දුවක් කියලා මේකේ රෙකෝඩ් කරන්න. ඉතින් ඒ විදිහට කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම මේ ස්පීකර් එකට පෙන් ඩ්‍රයිව් එකකුත් ඉන්සර්ට් කරලා තියෙන්න ඕන. ඒ වගේම ඔයාට හැකියාව තියෙනවා වෙනත් CD player එකක් එහෙම නැත්නම් ඔඩියෝ ප්ලේයර් එකක් මෙන්න මේ කියන කේබල් එකෙන් මේ ඇක්ටිව් ස්පීකර් එකට සම්බන්ධ කරලා සද්දෙට සින්දු අහන්න. ඉතින් Canvox brand එක ඔයාලට අරගෙන එන්නේ දිවයිනේ තියෙන කීර්තිමත් සමාගමක් වන නෙල්සන් සමාගම විසින්. මේ නෙල්සන් සමාගමේ අසම සම වගකීම ඔයාට මේ ඇක්ටිව් ස්පීකර් එකත් එක්ක හම්බ වෙනවා. ඒ කියන්නේ මේ ඇක්ටිව් ස්පීකර් එකට නෙල්සන් සමාගමෙන් වසරක වගකීමක් දීලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ලංකාවේ තියෙන ඕනම හෝම් ඇප්ලයන්සස් ෂොප් එකකින් මේ ඇක්ටිව් ස්පීකර් එක මිලදී ගන්න. එහෙනම් සද්දෙට සින්දු අහන්න කැමති ඔයා තවත් පරක්කු වෙන්න එපා. අදම Canvox 212 active speaker එකක් ගෙදර අරගෙන යන්න. අරගෙන ගිහිල්ලා ගමටම ඇහෙන්න සින්දු අහන්න.